සංවර්ධනය කරනවා. මේ ඔබලා අද දකින්නේ ඒකේ එක අංගයක්. අපි දන්නවා මේ ගුවන් ආයතනය ගත්තාම කයිරන් සන්නාමය යටතේ ඉතා විශාල නිෂ්පාදන ප්‍රමාණයක් වෙළඳපොළට නිකුත් කරනවා. මේකේ වැදගත් කාරණා කීපයක් තියෙනවා. මේ හයිරන් සන්නාමය යටතේ අපේ වෙළඳපොළට යන සෑම නිෂ්පාදනයක්ම ලංකාවේ දේශීය කිරි ගොවියාගේ කිරි වලින් නිෂ්පාදනය කරන නිෂ්පාදනය. ඒක 100%ක්ම සහතිකයි. දෙවැනි කාරණය තමයි මේ නිෂ්පාදනවල ගුණාත්මය සහ නැවුම් බව. අපේ සාමාන්‍ය අධිකාරිතුමා කිව්ව විදියටම අපේ සමහර නිෂ්පාදන එක දවසක් ඇතුළත ගොවියාගෙන් එකතු කරගෙන එක දවසක් ඇතුළත වෙළඳපොළට යනවා. ඒ නැවුම් බව දෙන්න බොහෝ ආයතන වලට අපේ තරඟකාරී ආයතන වලට බැහැ. තුන්වෙනි එක තමයි ගුණාත්මය. අපේ නිෂ්පාදනවල තියෙන ගුණාත්මයත් හා තරඟ කිරීමට මම හිතන්නේ ඉතාම අපහසුයි අනිත් ආයතන වලට. මොකද ඒ තරම් සුපරීක්ෂාකාරීව රාජ්‍ය වගකීමක් සහිතව තමයි මේ නිෂ්පාදන අපි වෙළඳපොළට දෙන්නේ. ඒ නිසා ඔබ හයිලන්ඩ් සන්නාමය යටතේ නිෂ්පාදනයක් මිලදී ගන්නවා නම් ඒ කියන්නේ නැවුම් ගුණාත්මයෙන් යුතු හොඳම නිෂ්පාදනය, පෝෂණීය නිෂ්පාදනය. අද අපි අපේ නිෂ්පාදන අතර අපේ අයිස්ක්‍රීම්, හයිලන්ඩ් අයිස්ක්‍රීම් වල අපේ ක්‍රීමියර් රේන්ජ් එක. එහෙම නැත්නම් මේකදී අපි කරනවා එන්රිච් කරපු වඩා වැඩි රසයකින් යුක්ත හොඳම අයිස්ක්‍රීම් රේන්ජ් එකක් අපි අද අපේ පාරිභෝගික ජනතාවට නිකුත් කරනවා. අපි ආරාධනා කරනවා මේ අයිස්ක්‍රීම් රස බලන්න. මේක ඔබට නැවුම් අත්දැකීමක් බවට පත් වෙනවා. ඒ විතරක් නෙමෙයි. අපි මේ වෙනකොට අපේ අනිත් නිෂ්පාදන පැත්තෙන් ගත්තොත් අපේ යෝගට්, හයිලන්ඩ් යෝගට් මං හිතන්නේ මුළු ලංකාවම දන්න නිෂ්පාදනය. අපිට ඒකේ ඊයේ වෙනකොට අපිට හම්බුණා 2025 සුපර් බ්‍රෑන්ඩ් තත්ත්වය. එහෙම නැත්නම් යෝගට් කියන්නේ තව දුරටත් හයිලන්ඩ් යෝගට් කියන්නේ සාමාන්‍ය යෝගට් එකක් නෙවෙයි, සුපර් බ්‍රෑන්ඩ්. ඉතාම ලංකාවේ ඉහළම තත්ත්වයේ සන්නාමය සහිත යෝගට් එකක් බවට පත් කරලා. මේ විශ්වාසය, මේ පාරිභෝගිකයාගේ විශ්වාසය තමයි අනිත් පැත්තට අපිට මේ විදිහට ඉස්සරහට යන්න උදව් කරන්නේ. ඒ නිසා නැවත වතාවක් මං ආරාධනා කරනවා, එන්න මේ ගුණාත්මක යුතු හයිලන්ඩ් නිෂ්පාදන මිලදී ගන්න, මේ අයිස්ක්‍රීම් රේන්ජ් එකේ නැවුම් රස බලන්න ඔබට වඩා.